දෙදස් විස්ස වර්ෂය සඳහා ඡන්ද හිමියන් ගණන් ගැනීමේ කටයුතු ව්‍යවස්ථාපිතව අද දින ආරම්භ කරනවා. මේ මාසය තුල සෑම ගෘහයකටම අවම වශයෙන් 2021 ජූලි මාස 31 වෙනි දින හෝ අවසන් වීමට පෙර සෑම ගෘහයකටම ඡන්ද හිමියන් ගණන් ගැනීමේ ආකෘතියක් ලබා දීමට අපි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ වතාවේ අපි වෙනස්කමක් කරන්නත් බලාපොරොත්තු වෙනවා. අපි එකතු කරන්නට බලාපොරොත්තු වෙන්නේ ඡන්ද හිමියන් වීමට අලුතෙන් සුසුකම් ලැබෙන තැනත්තන්ගේ නම් සහ ඉවත්ව නායකයන්ගේ නම්. නමුත් පනතේ විධිවිධාන අනුව සෑම තැනැත්තෙක්ගේම පදිංචිකරුවන්ගේ ඡන්ද හිමියන් වීමට සුසුකම් ලැබෙන අයගේ නම් ඇතුළත් ලේඛනයක් අපි ගෘහමූලිකයන් වෙත දෙනවා. අපි ඔවුන්ගෙන් ඉල්ලා සිටිනවා එයින් ඉවත් කළ යුතු අයගේ නම් ඉදිරියෙන් කතරයක් ලකුණු කරන්න, නම් තේන්නට ඕනේ අයගේ නම් ඉස්සරහින් හරි ලකුණක් යොදන්න, අලුතෙන් එන අයගේ නම් අලුතින් ලියන්න. ඒ ආකාරයට වැඩපිළිවෙලක් එකම ආකෘතියෙන් කිරීමට තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. නමුත් මේ සම්බන්ධයෙන් අපි දේශපාලන පක්ෂ දැනුවත් කිරීමටත් බලාපොරොත්තු වෙනවා. වැදගත්ම කරුණ වෙන්නේ නම ඇතනම් පොතේ ඔබට ඡන්දය ඇතේ, නම නැත්නම් පොතේ ඔබට ඡන්දෙ නැතේ. ඡන්දය ඔබගේ අයිතියයි, ඔබගේ බලයයි, ඔබගේ හඬයි, ඔබගේ අනාගතයයි. මේ ඡන්ද හිමියන් ගණන් ගැනීමේ කාර්යයෙන් කෙරෙන්නේ ඡන්ද හිමි නාම ලේඛනය ප්‍රතිශෝධනය කිරීම. ඒ කියන්නේ දැනට බලපවත්නා 2019 ඡන්ද හිමි නාම ලේඛනය ප්‍රතිශෝධනය කිරීමයි අපි කරන්නේ. ඒ කියන්නේ අලුතෙන් එන්න ඕන නම් එකතු කරනවා, ඉවත් කරන්න ඕන නම් අයින් කරනවා. ඒ කාර්යයට තමයි ඡන්ද හිමි නාම ලේඛන ප්‍රතිශෝධනය කියන්නේ.